අලුනේ ඔයාදත් මේක තුලා ඉන්නේ ලක්ෂිත අකාඩමි YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ වැඩ පහසු කරන assistant menu එක කොහොමද නැත්නම් assistant touch එක කොහොමද ඔයාගේ ෆෝන් එකට enable කරගන්න කියලා. මේක සමහර ෆෝන් වල නැති වෙන්න පුළුවන්. ඒ ෆෝන් වලටත් මේක වැඩ කරන විදිය මම කියලා දෙන්න. Android 5.0 එකකින් ඉඳන් මම හිතන්නේ මේ assistant menu එක කොහොමද තියෙනවා. දැන් අපි බලමු මේ assistant menu එක නැත්නම් assistant touch එක කොහොමද on කරගන්නේ කියලා, enable කරගන්නේ කියලා. දැන්ම අපේ YouTube channel එක මතක් කරනවා subscribe කරන්න කියලා. ඒ වගේම subscribe කරලා ඉස්සරහින් මතුවෙන bell notification button එක all දාලා තියාගන්න කියලා මතක් කරනකම අපි අද යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා setting app එක open කරගන්න. දැන් මම මගේ setting app එක open කරගන්නවා. මෙතන උඩ search bar එකේ search කරන්න assistant menu කියලා. එහෙම නැත්නම් assistant touch කියලා. මේ තියෙන්නේ මම දැන් මෙතන result එකට open වුණා. මෙතන off කියලා තියෙන්නේ. මෙතන on කරගන්න. on කරගත්තෙන් පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ පොඩි circle එකක් ආවා. මේ circle එකෙන් තමයි අපේ වැඩ පාස් කරගන්න පුළුවන්. දැන් මම මේ circle එක උඩ touch කරලා ඔයාලට පෙන්නන්න. දැන් ඔයාලට නිකන් හරි හිතන්නකෝ ඔයාලගේ home button එක නැත්නම් back button එක නැත්නම් recent button එක touch වෙන්නේ නැතුව වැඩ වෙන්නේ නැතුව ගියා. ඔයාලා ඒකට third party app එකක් use කරන්නේ. හැබැයි මේකෙන් ඔයාලට home screen එකට යන්න පුළුවන්, back වෙන්න පුළුවන්, recent app කියන එකට යන්න පුළුවන්. ඒ වගේම මෙතන notification panel එක පල්ලයට අදින්න පුළුවන්. ඒ වගේම screen එක control කරන්න පුළුවන්. volume ඔයාගේ volume button එක වඩන්නේ කියලා මෙතන volume අඩු වැඩි කරන්න පුළුවන්. මෙතන ඔයාගේ power button එක වැඩි නැති වුණොත් lock screen එකට යන්න පුළුවන්. මෙතන screenshot එකක් ගන්න පුළුවන්. ඔයාට screenshot එකක් ගන්න දැන් ඔයාගේ phone system එක වෙනස් නැත්නම් screenshot එක ගන්න home button එක වැඩි නැත්නම් volume down button එක වැඩි නැත්නම් ඔයාලට මේ screenshot කියන මෙතනින් ඔයාට screenshot එක ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ස්ක්‍රීන් එක zoom කරලා බලන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ක්‍රම මේකේ තියෙනවා. සමහර අයගේ මෙතන ස්ක්‍රීන් රෙකෝඩ් කියලා තියෙනවා. මගේ ස්ක්‍රීන් රෙකෝඩ් නැහැ. මම දැන් කියලා දෙන්න මේක වැඩ කරන්නේ නැති ෆෝන් වලට කොහොමද මේක enable කරගන්නේ කියලා. ඔයාලා Play Store එක open කරගන්න. උඩ search කරන්න assistant touch කියලා. ඊට පස්සේ මම ඔයගේ result set එකක් කරනවා. මෙතන ඔයා පළවෙනි ඒක උඩ touch කරන්න. එතන install කරන්න. දැන් මේක මම install කරනවා. ඔයාලට පෙන්නන්න ඕනේ හින්දා. දැන් මේක මෙහෙම install වෙනවා. මේකේ MB 5ක් වගේ පොඩි app එකක් වෙන්නේ. ඔයාලට පේනවා ඇති දැන් install වුණා. දැන් මම මෙතනින් open කරගන්නවා. මගේ ලෝඩ් වෙනවා දැන් app එක. මෙතන permission allow දෙන්න. මෙතනින් back වෙන්න දැන්. මෙතන I know කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන පේනවා නැති assistant touch කියලා දෙනවා. එතන on කරගන්න. ad එක play වෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ icon එකක් තියෙනවා දැන් circle එක.
මෙතන දැන් තියෙනවා සිංගල් ටැප් කියලා දැම්මම මිනු එක ඕපන් වෙන විදියට හදලා තියෙනවා. කියන්නේ දැන් මේක ටච් කරාම මෙතන පර්මිෂන් allow දෙන්න. මෙන්න මේ වගේ ලස්සන ඉන්ටර්ෆේස් එකක් තියෙන මෙන්න මේ ඇප් එකේ මේක ඕන් කරාම මේක වගේ නෙමෙයි. ඔයාලට පේන්නේ නැති මේකට වඩා මේක ලස්සනයි. මෙතන අපිට හදන්න පුළුවන් එකපාරක් මේ බටන් එක ටච් කරාම ඒ කියන්නේ බෑක් වෙන විදියට. දැන් මේක ඇඩ් ප්ලේ. දැන් මේ කෝඩ් එක පාරක් ටච් කරාම මේකෙන් දැන් බෑක් වෙනවා. ඔයාලට පේන්නේ නැද්ද දැන් මේකෙන් බෑක් වුණා. මම ආයේ මේ ඇප් එකට යනවා. මෙතන සිංගල් ටැප් කියන එක උඩ ටච් කරලා මම දැන් මෙතන හෝම් එක දෙනවා. දැන් මම මේ කුඩේ දැන් එකපාරක් ටච් කරාම දැන් හෝම් ස්ක්‍රීන් එකට තමයි යන්නේ. දැන් මෙහෙම එකපාරක් ටච් කරනවා. දැන් ඔයාලට පේනවා දැන් හෝම් ස්ක්‍රීන් එකට තමයි ආවේ. මම ආයේ මේ ඇප් එකට ගිහින් මෙතන සිංගල් ටැප් මොඩ් එක දානවා. ඕපන් මෙනු කියන එකට ඩබල් ටැප් කියන එක දානවා. ස්ක්‍රීන්ෂොට් කියන එකට ලොං ප්‍රෙස් කියන එකට දානවා. ලොං ප්‍රෙස් එකට දාමු මොකක්ද දාන්නේ කැමරා අයිකොන් වෙන විදියට දාමු. ඇප් ඩ්‍රෝවර් කියන එකට දාමු. දැන් මෙතනින් එන්නේ ඕපන් මෙනු කියන එකට එන්නේ. පළවෙනි ටැප් එක ඕපන් කරාම ඩබල් ටැප් කරාම මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. දැන් මම මෙතන ඩබල් ටැප් කරනවා මේ සර්කල් එක. දැන් මෙතන allow දීලා දැන් ඔයාලට පේනවා ස්ක්‍රීන්ෂොට් එකක් හදුනා. ඊට පස්සේ ලොං ප්‍රෙස් කියන එක දුන්නම ඇප් ඩ්‍රෝවර් එකට. කියන්නේ මේක ගොඩක් කියලා ටච් කරගෙන හිටියම ඇප් ටික පෙන්වනවා ෆෝන් එකේ තියෙන. ඉන්නේ එහෙම තමයි මේක වෙන්නේ. හැබැයි මේ ඇප් එක හොඳයි. අර මේකටම කියන්නේ අපේ ඩිවයිස් එකටම එන එකට වඩා මෙතන ස්ක්‍රීන් රෙකෝඩ් කරන්නත් පුළුවන් මේ ඇප් එකෙන්. හැබැයි මේ තමයි අද ඇප් එක. ඔයාලට මේ ඇප් එක හොඳයි නම් අපේ වීඩියෝ එක ලයික් කරලා දාන්න කියලා මතක් කරනකම ඔයාලට තියෙන අදහස් පාල් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි ඒවලට උත්තර දෙනවා. එහෙනම් අදට වීඩියෝ එක සමගනවා. හැමෝටම සුබ දවසක්.